දැන් වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් සමග ඉඩමක් ගැන විස්තර. මේ නිවස ගැන විස්තර කරනවා නම් මේ නිවස පිහිටලා තියෙන්නේ නුවර උඩුදුම්බර ප්‍රදේශයේ. හරියටම කිව්වොත් මේ නිවස ඉඳලා උඩුදුම්බර නගරයට මීටර 200ක දුරක් තියෙනවා. ඒ වගේම මේක පර්චස් 22ක භූමි ප්‍රමාණයකින් සමානිත වෙන ඉඩමක්. විශේෂයෙන්ම කියන්න ඕනි මේ ඉඩමේ වටිනා නිවසක්ද පිහිටලා තියෙනවා කියලා. ඒ වගේම මේක සින්නක්කර ඔප්පු සහිත ඉඩමක් කියලත් අපිට දැනගන්න ලැබුණා. මේ ඉඩමේ තියෙන නිවස ගැන කියනවා නම් මේ නිවස නිදන කාමර 3ක්, සාලය, මුළු තැන්ගේ කියන කොටස් වලින් සමන්විත වෙනවා. තව මේ නිවස ඉඳලා පාසලට, හොස්පිටල් එකට, සියලුම බැංකුවලට පයින් යා හැකි තුර තියෙන කියලත් අපිට දැනගන්න ලැබුණා. අයිතිකරු මේ නිවස සමග ඉඩම විකුණන්න තීරණය කළා තියෙන්නේ 128ක මුදලකට. ඔයාලත් කැමති නම් මේ නිවස සමග ඉඩම මිලදී ගන්න 071-010-39-84 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන මේ නිවස ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න.